ආස්පෝටියස් ස්ටේන්මේට්ස් යනු අති දක්ෂ ඉංජිනේරුවරයෙක්. 1865 සිට 1923 දක්වා වූ කාලයේ වාසය කළ එතුමා පිළිබඳ ප්‍රකටතම කතාව වන්නේ එක්තරා අවස්ථාවක ඇනමුරිච්චියක් තද කිරීම සඳහා ඩොලර් දසදහසක දැවැන්ත මුදලක් අය කිරීමේ කතාන්තරයයි. එතුමා එම අය කිරීම සාධාරණීකරණය කර ඇත්තේ $1 මුරිච්චිය තද කිරීම සඳහාත් ඉතිරි 99,999 කුමන මුරිච්චිය තද කළ යුතුද යන්න නිවරදිව සොයා ගැනීම සඳහාත් අය කළ බව පවසමි. මෙම සිදුවීමේ අනිකුත් පාර්ශවකරුවා වන්නේ ප්‍රකට මෝටර රථ ව්‍යාපාරිකයෙකු හෙන්රි ෆෝඩ් මහතායි. හෙන්රි ෆෝඩ් මහතාට අයත්ව තිබූ රිවර් රෆ් නැමැති මෝටර රථ එකලස් කිරීමේ කම්හලේ තිබූ දැවැන්ත ජෙනරේටරයක වරක් ආර්ථික දෝෂයක් හටගත්තා. එතරම් උත්සාහ කළත් එම යන්ත්‍රයේ ඇති වූ තිබූ දෝෂය හඳුනා ගැනීමට මෝටර රථ කම්හලේ සේවය කළ විදුරු ඉංජිනේරුවන්ට හැකි වූයේ නැහැ. එනිසාම ෆෝඩ් මහතාට චාල්ස් මහතාගේ පිහිට පැතීම හැර වෙනත් විකල්පයක් තිබුණේත් නැහැ. ෆෝඩ් මහතාගේ ඉල්ලීම අනුව මේ සිරුරෙන් කුඩා ඉංජිනේරු යෝධයා පසුවදාම කම්හලට පැමිණියා. අන් කිසිවෙකුගේ උදව්පකාරයක් ප්‍රතික්ෂේප කළ ඔහු නෝට් පොතක්, පෑනක් සහ නිදා ගැනීමට ඇඳක් යන පහසුකම් පමණක් සපයන ලෙසට ඉල්ලා සිටියා. ඔහු රාත්‍රී දෙකක්, දිවා කාල දෙකක් කම්හල තුලම ගත කරමින් ජෙනරේටරයේ නගන ශබ්ද වලට ඇහුම්කන් දුන්නා. ඒ අතරම ඉතා සංකීර්ණ අමුතු ගණනය කිරීම් රාශියකුත් සිදු කළා. අනතුරුව ඔහු ඉල්ලා සිටියා ඔහුට ඉනිමගක්, ටේප් පටියක් සහ සුදුහුණු කැබැල්ලක් රැගෙන එන ලෙසට. ඒ සිරුරේ තිබූ ආබාධයක්ද නොසලකා හැරි මේ සිරුරෙන් කුඩා ඉංජිනේරු විද්වතා ඉන් අනතුරුව සියල්ලන් පුදුමයෙන් බලා සිටියේදී අපහසුයෙන් අඩි තබමින් ඉනිමගේ ඉහළට එනම් ජනක යන්ත්‍රයේ මුදුන දක්වාම ගමන් කළා. ඉන්පසු ටේප් පටි උපයෝගී කොට ගනිමින් මැනුම් කීපයක් සිදු කර එම සුවිශාල යන්ත්‍රයේ එක්තරා ස්ථානයක් සුදුහුණු කැටයෙන් ලකුණු කරනු ලැබුවා. අනතුරුව ප්‍රවේශමයෙන් බිමට බැසගත් එතුමා පුදුමයෙන් දැස් තල්වාගෙන සිටි වැඩපළේ ඉංජිනේරුවන් වෙතට හැරුණා. අනතුරුව විදුලි ජනක යන්ත්‍රයේ පැතිවැස්ම ඉවත් කර ඇතුළත ඇති දඟරයෙන් හරියටම රවුම් 16ක් ඉවත් කරන ලෙසට ඉංජිනේරුවන්ට අණකර සිටියා. එහිදී දඟරය ඉවත් කිරීම ආරම්භිය යුතු ස්ථානයේ ලෙසට ඔහු පෙන්වා දුන්නේ ඔහු විසින් කලින් උණුකූරෙන් ලකුණු කළ ස්ථානයයි. ඉංජිනේරු කණ්ඩායම අපේ මේ චාල්ස් මහතාගේ උපදෙස් අනුව එම මහා යන්ත්‍රය නිවැරදි කළ පසු සියලු දෙනාම අමන්දානන්දයට පත් කරමින් ජනක යන්ත්‍රයේ කිසිදු දෝෂයකින් තොරව නැවුම් යන්ත්‍රයක් ලෙසට ක්‍රියා කිරීමට පටන් ගත්තා. මෙම සිදුවීමෙන් අනතුරුව දිනක් ෆෝඩ් මහතාට ලිපියක් ලැබුණා. ඒ තුල තිබුණේ චාල්ස් මහතාගේ බිල්පතයි. එය ඩොලර් දසදහසක බිල්පතක් වූ අතර ඒ ජෙනරල් ඉලෙක්ට්‍රික් සමාගමේ ප්‍රධාන ඉංජිනේරු දැනූ චාල්ස් මහතා විසින්ම අත්සන් කොට තිබුණා. හෙන්රි ෆෝඩ් මහතා විසින් හැරෙන තැපෑලෙන්ම අහපසු යවනු ලැබුවේ වඩාත් සවිස්තරාත්මක බිල්පතක් ලබා දෙන ලෙසට වූ ඉල්ලීමක්ද සමගයි. එසමයෙහි ඩොලර් දසදහසක් යනු අතිවිශාල මුදලක් වූ අතර චාල්ස් මහතාගේ ඉංජිනේරුමේ හැකියාව ඉහළින්ම අගයන අතරම එතරම් ඉහළ අය කිරීමකට වඩාත් පැහැදිලි අර්ථ දැක්වීමක් අවශ්‍ය බව ෆෝඩ් මහතාගේ ලිපිය මගින් දන්වා තිබුණා. චාල්ස් මහතා එම ඉල්ලීම පිළිගනිමින් වඩාත් හොඳ පැහැදිලි කිරීමත් සමග නව ඉන්වොයිසියක් ෆෝඩ් මහතාට යවනු ලැබුවා. ජෙනරේටරයේ මත හුණු කැබැල්ලෙන් සටහන් කිරීමට ඩොලර් 1යි, සටහන් කළ යුතු ස්ථානයේ නිවැරදිව හඳුනා ගැනීමට ඩොලර් 9,999යි, සම්පූර්ණ අය කිරීම ඩොලර් දසදහසයි ලෙසට එහි සටහන්ව තිබුණා. එම මුදල ෆෝඩ් මහතා විසින් සම්පූර්ණයෙන්ම හා කිසිදු විරෝධතාවකින් තොරව ගෙවා දැමනු ලැබූ බව කියවෙනවා. මෙම සිදුවීම මුල්වරට 1965 මැයි 14 වනදා ලයිව් සංග්‍රහයේ පළ කර තිබූ අතර එහි ලේඛකයා ජැක් බී ස්කොට් මහතා පවසන ආකාරයට ඔහුට මේ පිළිබඳ මුල්වරට හෙළි කර ඇත්තේ ඔහුගේ පියා වූ බර්ට් ස්කොට් මහතා විසින්. බර්ට් ස්කොට් මහතා මෙම සිදුවීමට අදාළ කාලවකවානුව අනුව ෆෝඩ් සමාගමේ සේවය කරමින් සිට තිබෙනවා. මෙහිදී ඇනමුරිච්චි තද කිරීමක් පිළිබඳ කිසිවක් සටහන්ව නැතත් කතාන්තරයේ විකාශනය වන ආකාරය දෙස බැලීමේදී එම ඇනමුරිච්චි කතාවට පාදක වූ මුල් සිදුවීම මේ බවට අපට වැඩි සම්භාවිතාවකින් යුතුව විශ්වාස කළ හැකියි.